ඕගොල්ලන්ට ඊළඟ මෙතනින් ඉස්සරහ කාලෙට මොකක් හරි වැදගත් වෙන ඒ ලෙවල් එහෙමත් ඉවර වුණාට පස්සේ කතන්දරේට මොනවා හරි කියනවා නම් කියන්න තියෙන්නේ. එහෙම පොඩි දේවල් ටිකක් කියන්නම් කියලා හිතුවා. මේ මෙතනින් ඉස්සරහට ඕගොල්ලෝ දැන් ඒ ලෙවල් ඉවර වෙනවනේ. ඇත්තම කතන්දරේ අර ඔයාලගේ ස්වාධීන ජීවිතේ පටන් ගන්න ඔය කතාවෙන් පස්සේ වගේනේ. ඒතර ඒ කතාව ඇතුලේ ඕගොල්ලන්ට වැදගත් වෙයි කියලා හිතෙන දේවල් කීපයක් කියන්නම්. ඒතර මේ පළවෙනි කතන්දරේ වෙන්නේ ඕගොල්ලොන්ගේ දැන් වයස කීයද ළමයි වයස? 19යි 20යි 21යි 22යි නේ. හරි. කොහොම හරි මේ දැන් ඕකනේ වයස 18 19 20 21 22 මොකක් හරි. ඉතින් එතකොට මේ ඕගොල්ලෝ ඔය දැන් මෙතන ඉඳන් ඊළඟට ෆේස් කරන්න ඉන්න අවුරුදු 10 වෙන්නේ, ඒ කියන්නේ සමහරක් කාලා තියෙනවා අපිට මොකුත්ම නැතුව ඔහෙ ඉන්න තියෙන්නේ. සමහරක් කාලා තියෙනවා අපිට තියෙන්නේ ජීවිතේ එක්ස්පීරියන්ස් කරන්න, විඳින්න, දේවල් පුළුවන් තරම් දකින්න එහෙම තියෙන අවුරුදු, එහෙම තියෙන කාලවල් තියෙනවා. සමහරක් කාලා තියෙනවා ඒ කාල සම්පූර්ණයෙන්ම අපිට පැවරලා තියෙන්නේ අපිව කන්ස්ට්‍රක්ට් කරන්න. ඒ කියන්නේ ඔයා කියන මනුස්සයාව බිල්ඩ් අප් කරන්න. ඒ කියන්නේ මෙතනින් ඉස්සරහට ඕගොල්ලෝ මොන වගේ මනුස්සයෙක්ද වෙන්න යන්නේ කියන ඒ මනුස්සයාව බිල්ඩ් අප් කරන්න තමයි මෙතනින් ඉස්සරහට එන අවුරුදු 10. නැත්තම් අපි කියන්නේ මිනිස්සුන්ගේ අවුරුදු 20 ගණන් පාවිච්චි වෙන්නේ ඒකට. 20 ගණන් කියලා කිව්වට ඇත්තටම ඒ ලෙවල් අන්තිම අවුරුද්දේ වගේ ඉඳන් මෙතන ඉඳන් ඉස්සරහට තව අවුරුදු 10ක්, ඒ කියන්නේ අවුරුදු 30 වගේ කිට්ටු වෙනකන් ඕගොල්ලෝ ඉන්නේ ඔයාව කන්ස්ට්‍රක්ට් කරන වයසක මිසක් ඔයා ඉන්නේ එන්ජොයි කරන වයසක, ජීවිතේ විඳින වයසක නෙවෙයි. හරි. දැන් පළවෙනි කාරණාව විදිහට ඔයගොල්ලෝ ඔළුවට දාගන්න ඕන එක වැදගත් දෙයක් වෙන්නේ ඔන්න ඔය කියන කතාව. ඒ කියන්නේ මේ ඊළඟට යන අවුරුදු 10 වගේ කාලය මෙච්චර කල් ගත වුණු අවුරුදු 10 වගේම හෝ අවුරුදු 20 හරි ඒ වගේ කාලය වගේ ගත කරන්න ගියොතින් ඕගොල්ලෝ වරද්ද ගන්න පුළුවන් හොඳම එකෙන් වරද්ද ගන්නවා. මේ ඊළඟට තියෙන අවුරුදු 10 තියෙන්නේ ඔයා කියන මනුස්සයාව නිර්මාණය කරගන්න සහ ඔයාගේ වටපිටාව සහ ඔයාගේ ලයිෆ් එක කියන එක හදාගන්නයි තියෙන්නේ. ඒ හදාගන්න කාලේ ඉතාම අමාරු අසීරු දේවල් ටිකක් මැදින් යන්න වෙයි. නමුත් ඒ වයස තමයි ඕන මනුස්සයෙකුට ඒකට මුහුණ දෙන්න තියෙන කාලේ. සහ ඒ වයසේදී අපි හැමෝම අපේ වටේ යාළුවෝ ඉන්නවා. ඒකටම ඒ ස්ට්‍රගල් එකේම ඉන්න තව මිනිස්සු ගොඩක් ඉන්නවා. එතකොට සමහරක් වෙලාවට ඒ කාලේ අමාරු වුණත් අපිට එහා පැත්තේ එකෙක් ඉන්නවා බෙදා ගන්න. අපි අපේ ප්‍රශ්නයක් උඩ තියද්දි ඌට තියෙන ඊට වඩා ප්‍රශ්නයක් අපිට කියන්න. අන්තිමට අපි දෙන්නම බලහන්කෝ අපේ ජීවිතවලත් හැටි නේද කියලා හිනා වෙලා ඔය ඉන්නවා. ඒ වගේ ඉන්න පුළුවන් කාලයක් වීම තවත් එක හේතුවක්. ඔය එන අවුරුදු 10 නැත්නම් ඊළඟට ඔයගොල්ලෝ ගනුදෙනු කරන 20 ගණන් වල වයස් සීමාව අර ඕගොල්ලන්ට කන්ස්ට්‍රක්ට් වෙන්න ඒ වයස තියන්න කියලා කියන්න හේතුවක් ඔන්න ඕක. ඒතර ඕගොල්ලන්ගේ මෙතනින් ඉස්සරහට යන කාල සීමාව සම්පූර්ණ ළමයි ඔයාලා යන්නේ ප්‍රොසෙස් එක. ඒ කියන්නේ එන්ඩ් රිසල්ට් එකේ නෙවෙයි. දැන් ඕන මනුස්සයෙක් අර දකින සුන්දරත්වය දකිනවා. ඒ කියන්නේ දැන් සරලව අපේ ගැන වුණත් ඕන මනුස්සයෙක් අර ඒ මොනවා හරි අපි ලබාගෙන තියෙන යම් දේවල් ටිකක් තියෙනවා නම් ඒක සමහරක් විට ගෙයක් දොරක් වෙන්න පුළුවන්, වාහනයක් වෙන්න පුළුවන්, ඉන්න විදිහක් වෙන්න පුළුවන්. ඒ ටික ඔක්කොම පේනවා. ඒක හරි ලස්සනයි. හැමෝම මාර කැමති. මටත් ඕන අර වගේ දෙයක් ගන්න. මටත් ඕන මේ වගේ වෙන්න. මටත් ඕන මෙන්න මේ වගේ ලයිෆ් ස්ටයිල් එකක් ගත කරන්න. ඒ වගේ විවිධාකාර පුද්ගලයෝ වටේට ඕගොල්ලෝ ඒ වගේ විවිධ දේවල් ටිකක් හදාගෙන තියෙනවා. අර ඒක කරන එක ඕන මිනිහෙකුට පුළුවන් දේ ඈ. ඒක ඔයාට එහෙම ලොකු හීනයක් තිබුණා කියලා ඔයා කිසිසේත්ම විශේෂ වෙන්නේ නෑ. ඒක හැමෝම කරනවා. ඕන මිනිහෙකුට එහෙම තමන් ගැන ලොකු එස්ටිමේෂන් එකක් මම මෙහෙම කරනවා, මං අරම කරනවා, මං මේ වගේ තැනකට යනවා. ඒ ටික හැම මිනිහෙකුටම තියෙනවා. ඒක නැත්තේ නෑ. වෙනස් වෙන්නේ ඒකට යන්න ඕන ප්‍රොසෙස් එකක් තියෙනවා. ඒ ප්‍රොසෙස් එක හරහා ඔයා යන්න කැමතිද සහ යන්න පටන් ගන්න ගොඩක් එවුන් ඉන්නවා. ඒක අතෑරලා දාන්න නැතුව කාගෙන අල්ලගෙන ඉන්න කැමතිද කියන කාරණාව මත තමයි මිනිස්සු කියන දෙජාතිය වෙනස් වෙන පොයින්ට් එක හැදෙන්නේ. ඉතින් එතකොට මේ ඕගොල්ලෝ ඊළඟට ෆේස් කරන්න යන අවුරුදු 10 ඇතුලේ තියෙන්නේ අර අවසාන අපි කතා කරන සුබවාදී ඒ ඒ එන්ඩ් ගෝල් එක නැත්තම් ඒ සුන්දරයි සලකන ජීවිතය වෙනුවෙන් ඔයාලට යන්න තියෙන ප්‍රොසෙස් එක. ඒ ප්‍රොසෙස් එක හරහා යන්නේ නැතුව අර කියන රිසල්ට් එක එන්නේ නෑ කීයටවත්. එතන පළවෙනි එක තේරුම් ගන්න ඔය ඕනෑ. හැමෝම කැමති අන්තිම වෙන හම්බෙන කේක් ගෙඩියට. හැබැයි කවුරුත් කැමති නෑ ඒ කේක් එක හදන්න දරන්න වෙන මහන්සියට, ඒකට බඩු ගේන්න කඩේ යන්න වෙන ඒවට එව්වට කවුරුත් ආස නෑ. හැමෝම අන්තිම කෑල්ලට විතරක් ආසයි. ඒ හින්දා ඕගොල්ලෝ මුලින්ම තේරුම් ගන්න අර පාර්ට් එකට ආස වීම ඔයා කිසිසේත්ම විශේෂ කරන්නේ නෑ. ඔයා එතෙන්ට අරන් යනවද නැද්ද කියන එක තීරණය වෙන්නේ ඒ ප්‍රොසෙස් එක ඇතුලේ ඊළඟ අවුරුදු 10 ඇතුලේ ඔයා ගනුදෙනු කරන විදිහ මත. එතකොට එහෙම ගනුදෙනු කරගෙන යනකොට ඕගොල්ලෝ ඒකට ගැලපෙන්න හදාගන්න ඕන දේවල් ටිකක් තියෙනවනේ. අන්න ඒ දේවල් ටික සම්බන්ධව තමයි මම චුට්ටක් මේ කියන්න යන්නේ. ඒ කියන්නේ දැන් ඕගොල්ලෝ ඊළඟට යන අවුරුදු 10. ඔයාලගේ දැන් ඔළුවේ තියෙනවනේ මම මෙහෙම එකක් කරන්නේ, මම මෙහෙම එකක් කරන්නේ, මම මෙහෙම එකක් කරන්නේ වගේ විවිධාකාර දේවල් ඔළුවේ තියෙනවා ළමයි. පළවෙනි එක තමයි අපි මේ අදියරේදී හිතාගෙන ඉන්න ගොඩාක් දේවල් ඒ විදිහට වෙන්නේ නෑ නේ. ඇත්ත කතාව සමහරක් දේවල් ඒ විදිහට වෙයි. ගොඩාක් දේවල් ඒ අපි හිතන විදිහට වෙන්නේ නැති එකනේ වෙන්නේ. ඉතින් එතකොට අපි ඇත්තටම ගොඩාක් වෙලාවට මේ කරමින් ඉන්නේ මේ වෙලාවේ අපේ ජීවිතේ ප්ලෑන් A එක නෙමෙයි, ප්ලෑන් B එක හෝ සමහරක් විට ප්ලෑන් C එක. ඒ කියන්නේ දැන් ඔයාලා A level කරනවා. ඇයි A level කරනවා? ඔයාගේ සමහරක් විට අන්තිම ගෝල් එක තියෙන්නේ A level වලින් ලැබෙන දෙයකින් නෙවෙයි. නැත්නම් ඔයා මෙඩිසින් යනවා, නැත්නම් ඔයා ඉංජිනේරින් යනවා. හැබැයි ඔයාගේ අවසාන ගෝල් එක ඔයාට අන්තිමට යන්න ඕන ටාගට් එක තියෙන්නේ A level හෝ කැම්පස් ගිහලා මෙඩිසින් ගිහලා යන්න ඕන තැනක නෙමෙයි. ඔයාට වෙන මොකක් හරි දෙයක් කරන්න ඕන. හැබැයි තාම ඒ වෙන මොකක් හරි දේ මොකක්ද කියලා එක එක අයිඩියාස් තියෙනවා. නමුත් 100ට 100ක අයිඩියා එකක් නෑ. එක්කෝ ඉතින් ඔහේ යනවා. ඒ කියන්නේ ඔය හිතාන ඉන්නව කරන්න පුළුවන් වෙයිද බැරි වෙයිද දන්නෙත් නෑ. ඔය කරගෙන යන එකක් කරගෙන යාමක් නේ කරන්නේ. මේ කාලෙදි ඕගොල්ලෝ එහෙම තමයි. හරිද? ඒ කියන්නේ අපි යම් කාලයක් ගනුදෙනු කරනවා අපේ ලයිෆ් එකේ ප්ලෑන් A එක මොකක් වෙයිද? අපි අන්තිමේට ඒ කියන්නේ ජීවිතේ අර එක තැනකට ඇවිල්ලා හරි දැන් මට නතර වෙන්න පුළුවන් පොඩ්ඩක් කියලා හති අරින්න පුළුවන් කියන තැනට එනකොට අපි ඒ එන තැන මොකක් වෙයිද කියන එක අපි මේ අදියරේදී දන්නේ නෑ ළමයි. ඒ කියන්නේ සරලව මම විශ්වාස කරනවා මගේ ප්ලෑන් A එක මම තාම දන්නේ නෑ කියලා. ඒ කියන්නේ මේ මම කරමින් ඉන්න දේ හෝ මම මීට කලින් A level ඇතුලේ කරපු දේ හෝ මෙඩිසින් ඇතුලේ කරපු දේ හෝ මම මෙතන ටියුෂන් ඇතුලේ කරන දේ හෝ මම ටියුෂන් හැර මෙතනින් එළියේ කරන දේවල් අතරින් ඒ එකක්වත් මට හිතෙන්නේ නෑ තාම ප්ලෑන් A එක කියලා. මට හිතෙන්නේ තාම ප්ලෑන් B එකේ ඉන්නේ. ප්ලෑන් A එක තව හම්බෙයි. තව ඉස්සරහට මොකක් හරි එකක් වෙනම එකක් වෙයි අන්තිමට නතර වෙන තැන කියලා. හරිද? එතකොට මේ යන්නෙත් වෙන ප්ලෑන් එක. එහෙම තමයි ජීවිතේ යම් අදියරක් වෙනකන් හැදෙන්නේ. එක්තරා තැනක් වෙනකන් අපි දන්නේ නෑ හරියටම මොකක්ද අපි අන්තිමේට කරන දේ. අන්තිමේට අපි මොකෙක් වෙලා නතර වෙනවද කියන එක දන්නේ නෑ අපි. ඒතර අපි ඒක වෙනකන් මොකක් හරි ඒ වෙලාවට අපිට තියෙන ප්ලෑන් B එකක් හෝ ප්ලෑන් C එකක් ඇතුලේ වැඩ කරන එකයි කරන්නේ. යම් තැනකදී අපිට අර මොනවා හරි දේවල් අසාමාන්‍ය විදිහට ගැලපිලා යම් දෙයක් මේක තමයි මගේ වැඩේ විදිහට අපි ඒකටම කමිට් වෙලා 100%ක් ඒකම දේ කරගෙන ඒකම අපේ පැෂන් එක කරගෙන ඒක ආසාවෙන් ඒකම ජීවිතේ කරගෙන කරන්න පුළුවන් දෙයකට අපි එයි කවදා හරි. හැබැයි ඒ වෙනකන් ප්‍රොසෙස් එක ඇතුලේ යන්න වෙනවා. ඒ වෙනකන් දැනට අපිට කරන්න තියෙන මොකක් හරි දේ 100ට 100ක් කරන්න වෙනවා. මම මේ කතා කරන්නේ මගේ අත්දැකීම. ඒ කියන්නේ මම මේ කියන එක ඇතුලේ තියෙන්නේ මම මේ වෙනකොට, ඒ කියන්නේ අවුරුදු දැන් 27 නේ තියෙන්නේ. ඒතර 27 වෙනකොට මම මේ වෙනකන් ඇවිල්ලා දැකලා තියෙන දේවල් වල මගේ අත්දැකීම මම මේ කතා කරන්නේ. ඒතර මෙහෙම කරොතින් මේ අපි කතා කරන මම මේ දැනට ඉන්න වගේ දෙයක් අපිට ලබා ගන්න පුළුවන් වගේ අදහසක් ඇතුව තමයි මම මේක කියන්නේ. ඒතර ඒක ඔළුවට ගන්න එක නැති එක ඊට ගැලපෙන විදිහට කරන එක ඕගොල්ලන්ගේ වැඩක්. ඒතර කොහොම හරි පළවෙනි දේ වෙන්නේ අපි ලයිෆ් එකේ අනිවාර්යෙන් ලොකු ප්‍රමාණයක් මේ ඊළඟට එන කාල සීමාව තුළ අපි වැඩ කරනවා. ඒ වැඩ කරන්නේ හැබැයි අපේ ප්ලෑන් එක මේකද කියලාවත් නොදැන. ඉතින් මේක කරලා මං අන්තිමේට මොකද්ද කරන්නේ? මේක නෙවෙයිනේ මං කැමති විදිය වගේ එකක් එක්ක වැඩ කරන්න වෙන යම් කාලයක් තියෙනවා. ඒක සමහරකට ලොකු කාලයක්. හැබැයි ඒ හැම තැනකදීම A level කරනකොට මම ඒ වැඩේට මගේ 100% දීලා තියෙනවා. ෆැකල්ටි එක ඇතුලේ මං ඒකේ වැඩේ කරනකොට, ඒ කියන්නේ කැම්පස් එක ඇතුලේ, කැම්පස් ලයිෆ් එක ඇතුලේ වුණත්, ඒ කියන්නේ සාමාන්‍යයෙන් ටියුෂනුත් කරගෙන කැම්පස් එකේ වැඩෙත් කරන එකට අමතරව මම සාමාන්‍යයෙන් කැම්පස් එකේ වැඩ ඇතුලේ ඉතින් පුළුවන් හැටියට ඒ දේවල් වලට ඉන්වෝල්ව් වෙලා තියෙනවා. ඔය මෙන් ඕගොල්ලන් ගැන වීඩියෝස් අරන් මෙන් තියෙන. ඒතර පුළුවන් උපරිමයට ඒ පාර්ට් එකත් කරලා තියෙනවා. ඊට පස්සේ ටියුෂන් කියන එකට ආවට පස්සේ, ඒ කියන්නේ මම කියන්නේ මේ මුකුත්ම දක්ෂකමක් නෙමෙයි මම කියන්නේ. හරිද? එහෙම තමයි ළමයි. ඒ කියන්නේ ඒක මම දැකලා තියෙනවා වැඩ කරන විදිහ. ඒ කියන්නේ එහෙම අපි දෙන කමිට්මන්ට් එක එතනින් එළියට වැඩ කරන විදිහ මම දැකලා තියෙනවා. එහෙම දැකලා තියෙන නිසා මම බය නැතුව ඕනම තැනකදී ඒ විදිහට වැඩ කරන්න ජීවිතේ තෝරගන්නවා. ඔය ගොඩාක් වෙලාවට ඕගොල්ලන්ට වෙලා තියෙන ඔයාලා එහෙම වැඩ කරලා නෑ. සහ වැඩ කරාම ඒකෙන් හම්බෙන දේ මොකද්ද කියලා දන්නේ නෑ. ඒක දන්නවනම් ඒකට වහ වැටෙන එකේ කාගෙන කරගෙන කරගෙන යනවා කොච්චර අමාරු කොහොම තැනකට මුහුණ දෙන්න වුණත්. සමහරක් වෙලාවට මොකද්ද මම මේ කරන්නේ ඉතින් මම මේක කරත් නැතත් එහෙම මහ ලොකු වෙනසක් වෙන්නේ නෑනේ කියලා හිතී හිතීත් උන් ඒක කරගෙන යනවා. එතකොට ඕගොල්ලෝ මේ ඊළඟට යන කාල සීමාව තුළ කරන යම් යම් දේවල් තියෙ ඔයාට ඕන්නෙවත් නෑ ඒව කරන්න. ඔයාට හිතෙන්නේ ජීවිතේ කවදාවත් මම මේක වැඩක් වෙන එකක් නෑ කියලා. හැබැයි ඒ ප්‍රොසෙස් වල හැටි එහෙම තමයි. ඒව කරන්න ඒක ඒ වෙලාවේ ජීවිතේ අංක එක කරගෙන ඔයාට ඒක ඒ වෙලාවේ කළ හැකි උපරිම යම් ප්‍රමාණයක් ඇතිනේ. ඒකෙන් කරන්න. ඒවා ඊට පස්සේ හිතා ගන්න බැරි විදියට අන්තිමට ගැලපෙයි. ඒ කියන්නේ ළමයි අපේ ලයිෆ් එක ඉවර කරගෙන යනකොට අපිට අපේ ජීවිතේ වෙන ඩොට්ස්, ඒ කියන්නේ එක එක සංසිද්ධි තියෙනවනේ, ඒවා ඉස්සරහ පැත්තට ගලපන්න බෑ. මෙහෙම වුණොත් මෙහෙම වෙලා, මේකෙන් මෙහෙම වෙලා, මේකෙන් මෙහෙම වෙලා කියලා අපි මනෝගහනය ඒවා තියෙන ඒවා කවදාවත් වෙන්නේ නෑ. හැබැයි ලයිෆ් එක යම් කොටසකට ගිහිල්ලා පිටිපස්ස හැරිලා බැලුවම අපිට මාර ලස්සනට පේන්න ගන්නවා අර ඩොට් එක මේකට මැච් වෙනවා, මේකෙන් මෙතෙන්ට මැච් වෙනවා, මේකෙන් මෙතෙන්ට මැච් වෙනවා එහෙම. දැන් ලයිෆ් එක ඉස්සරහට 100%ක් ගලපන්න බෑ. කොහොම කරත් ඒ ගලපන එක අපිට වරදින්නේ. අනිත් පැත්තට රිවර්ස් එකට තමයි ඔක ගලපන්න බලන්නේ පිටිපස්ස හැරිලා බලලා. ඒ නිසා පිටිපස්ස හැරිලා බලනකොට පසුතැවීම ඉතුරු වෙන්නේ නැති වෙන්න හැම තැනකදීම කරන්න පුළුවන් උපරිම පාර්ට් එක කරන්න. ඒක හරියට ඔළුව දාගෙන මේ යන කාලය ඇතුලේ වැඩේ කරගෙන යන්න ඕන. ඊට පස්සේ ඔහොම වැඩ කරගෙන යන කාලෙකදී ඕගොල්ලන්. නිකම්ම පුරුදු කරගත්තොත් වටිනවා කියලා හිතන පුරුදු කීපයක් මම නිකන් ලිව්වා. හරිද? අර මැද වෙලාවේ නිකන් මේ ටික ඕගොල්ලන්ට කියන්නේ නිකන් පහුගිය අවුරුදු ටිකේ මම ආයෙමත් මාව රීකෝල් කරගන්නවා නම් මට තිබුණ හොඳයි යැයි මම හදාගත්ත, මම හිතාගෙන මං විශ්වාස කරගෙන තියෙන යම් ලක්ෂණ ටිකක් මම කියන්නේ. සහ අනිත් කාරණාව තමයි ළමයි මේ වයස්වල ඕගොල්ලෝ කියන්නේ වැදගත්ම එකක්. මේක ඇත්තටම මේකට ලොකුවට අදාළ වෙන්නෙත් නෑ මේ මම කියන එකට. හැබැයි මේක මං විශ්වාස කරනවා මට තිබුණ මාර හොඳ ලක්ෂණයක් කියලා මේ විදිහට දේවල් ගැලපෙන්න. අපි විශ්වාස කරගෙන ඉන්න දේවල් මාර විදිහට වැරදි වෙන්න පුළුවන් කියන එකට අවකාශයක් ඔළුව ඇතුලේ දීලා තියෙන එක. ඒ කියන්නේ මේ කාලවල දැන් විශේෂයෙන් ඕගොල්ලෝ ඔය ඉන්න වයසේදී ඔයාලා විශ්වාස කරන ඔයාලා හරියයි දකින දේවල් යම් ප්‍රමාණයක් තියෙනවනේ. 80%කට වැඩි ප්‍රමාණයක් ළමයි තව අවුරුදු 7ක් 8ක් යනකොට ඕගොල්ලොම තරයේ ප්‍රතික්ෂේප කරන්න පටන් ගන්නවා. ඕගොල්ලොම ඔයාලා දැන් ඉන්න වයසේ ඉන්න ළමයි ඒ වගේ දේවල් කියනකොට අපිත් ඒ වගේ ඒවා කිව්වනේ කියලා උන්ට හිනා වෙන තැනටත් ඕගොල්ලෝ පත් වෙනවා. පළවෙනි ඒ කියන්නේ ඒක එන වැදගත් දෙයක් ඈ. ඒ කියන්නේ ඔයාලා මේ කාලේ හරියයි බොහොම තදින් විශ්වාස කරගෙන ඉන්න දේවල් 80ක් 90ක්ම සම්පූර්ණයෙන් බොරු වෙනවා. ඒක එහෙමයි කියලා මම කියන්නේ මේ කාලේ කිසිම දෙයක් විශ්වාස කරන්න එපා නෙමෙයි. ඔයා දේවල් විශ්වාස කරගෙන ඒ අනුව වැඩ කරන්න. ප්‍රශ්නයක් නෑ. හැබැයි හැමතිස්සෙම ඔයා වැරදි වෙන්න පුළුවන් කියන එක ඔළුවේ තියාගන්න. මොකද මීට අවුරුදු 7-8කට කලින් මම හරි කියලා හිතන් හිටපු 80%කට එහා අද වෙද්දි මම පට්ට වැරදි. හරි. ඒතර ඒවා සෑහෙන්න ප්‍රමාණයක් මට වෙනස් කරගන්න වුණා. මෙතන ඒ කියන්නේ ඕගොල්ලෝ ඕන කෙනෙකුට වඩා මං දේවල් වරද්දගෙන තියෙනවා. ඒ කියන්නේ උත්සාහ කරලා තියෙනවා සහ වරද්දගෙන තියෙනවා. මේ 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 මීටින් එකේ ඉන්න ඕන කෙනෙකුට වඩා මට දේවල් වැරදිලා තියෙනවා. ඒක මම සාතික් කරලා කියන්න තරම් මං දන්නවා. ඉතින් එතකොට මේ ඔය අපි කතා කරන එක ඇතුලෙත් ගොඩාක් දේවල් දැනට ඕගොල්ලෝ මාර හරි කියලා හිතාගෙන ඉන්න හෙන්න ඇටිටියුඩ්, හෙන්න ආකල්ප, හෙන්න මහා ලොකු තර්ක දර්ශන ඕන දෙයක් වෙන්න පුළුවන්. ඒ වගේ 180කට එහා තව අවුරුදු කීපයක් යද්දි ඔයාටම වැරදි කියලා තේරෙන්න පටන් ගන්නවා. ඒ නිසා ඒ කියන්නේ මං කියන්නේ ඒක ඇතුලෙන් දැනට කිසිම දෙයක් වැරදි ඔක්කොම වැරදි අයියෝ වැඩක් නෑ කියලා මොකුත් කතා නොකර ඉන්න නෑ. ඒ වෙලාවේ ඔයාට තේරෙන උපරිම නිවැරදිභාවය අනුව ඔයා වැඩ කරන්න. හැබැයි ඕන වෙලාවක ඔයා වැරදි වෙන්න පුළුවන් කියන එක ඔළුවේ තියාගන්න. හැම මිනිහෙක්ම මොකක් හරි වෙලාවක වැරදි වෙන්නේ. මේ ලෝකෙ හැමතිස්සෙම හරි කිසිම මිනිහෙක් ඉඳලා නෑනේ. ඒතර ඔයත් කොච්චර දිවි පරදුවට තියලා කතා කරත් අනිවාර්යෙන් වැරදි වෙන බරපතල තැන් තියෙනවා. දැන් ලයිෆ් එකේ මේ ඊළඟට වැඩ කරන අවුරුදු 10 ඇතුලේ අනිවාර්යෙන්ම ඔයාට වරදින්න පුළුවන් කියන එක හැමතිස්සෙම. ඒ කියන්නේ ඔයා දරන අදහස නෙවෙයි හරි අදහස වෙන්න පුළුවන් කියන එක හැමතිස්සෙම ඔළුව දාගෙන යන්න. ඒකත් එක්ක ඔයා මිනිස්සුන්ගෙන් ඉගෙන ගන්න ජාති එකෙක් වෙනවා. ඉගෙන ගන්න ජාති එකෙක් වෙනවා කියන්නේ ජීවිතේ ඔයාට හම්බෙන හැම මිනිහෙක්ගෙම ඉගෙන ගන්න දේවල් තියෙනවා. ඒ කියන්නේ ඕනම එකෙක්ගෙන් ඉතාම සවුත්තු ඉතාම අසාර්ථක මිනිහකින් ඉඳන්, ඒ කියන්නේ අඩු ගානේ අසාර්ථක වෙන විදිහ හරි උගෙන් ඉගෙන ගන්න පුළුවන්. ඒව නොකර ඉන්න පුළුවන් ඊට පස්සේ. හැම මිනිහෙක්ගෙම ඉගෙන ගන්න දේවල් තියෙනවා. හැමම කෙනෙක්ගෙන් මට ජීවිතේ හම්බෙලා තියෙන හැම මිනිහෙක්ගෙන්ම මට වඩා උන් දන්න පැත්තක් මොකක් හරි එකක් තියෙනවා. ඒ කියන්නේ මම දන්න යම් දේවල් ටිකක් ඇති ඒ මිනිස්සුන්ට වඩා. හැබැයි යම් ක්ෂේත්‍රයක් යටතේ මොකක් හරි එදිනෙදා ජීවිතය ගැන හරි ඕන දෙයක් යටතේ මට වඩා දේවල් දන්නවා මේ ලෝකේ හැම මිනිහෙක්ම මට හම්බෙලා තියෙන හැම මිනිහෙක්ම දන්නවා. අර මගේ මිනිස්සු කියලා මේ අත දරුවෝ නෙමෙයි මං කතා කරන්නේ. සාමාන්‍යයෙන් ඔය කියන යම් වයසක් තියෙන ඒ වගේ මිනිස්සු හැම කෙනෙක්ම මොකක් හරි දෙයකින් මට වඩා යමක් දන්නවා. එතකොට අපි අපේ ඔළුව අර විදිහට ක්ලියර් කරලා නම් තියෙන්නේ එළියෙන් එන ඕන දෙයක් බාර ගන්න විදිහට, අනික් මිනිස්සුන්ගේ ඔපිනියන්ස් වලට ගරු කරන විදිහට අපි වැරදි වෙන්න පුළුවන් කියලා හැමතිස්සෙම ඔළුවේ සිග්නල් එකක් එක්ක නම් යන්නේ. අපි මිනිස්සුන්ගෙන් දේවල් ඉගෙන ගන්න සෑහෙනම අර ඒකට කැමති වෙන, ඒක ස්වභාවිකව අපේ ලක්ෂණයක් වෙනවා. අන්න ඒක මාර වැදගත් වෙනවා ඔයගොල්ලෝ ඊළඟට යන අවුරුදු 10 ඇතුලේ වැඩේ කරගෙන යනකොට. හරි. මම ඊළඟට තව තව මං ඔය ලියාගත්ත දේවල් ටික ඉක්මනට ඉක්මනට වගේ කියන්න යනවා. මොකද එහෙම නැත්තම් මේක කියන්න මාර වෙලාවක් යයි කියලා මට හිතුනේ. මේකේ තියෙන දිග දැක්කහම. මම ටක් ටක් ගාලා එකින් එක එකින් එක විස්තර කරගෙන යන්නම්. මේ වගේ සමහරක් දේවල් ඕගොල්ලන්ට මේ වෙලාවේ තේරෙයි, සමහරක් දේවල් මේ මොනවද මේ කියවන්නේ වගේ හිතෙයි. පස්සේ වෙලාවක හරි පත් වෙලා ආවොත් කියලා මං නිකන් කියන්නම්. හරි. එතකොට එකක් වෙන්නේ ඩිසිප්ලින් සහ මොටිවේෂන් කියන එක ඊළඟ අවුරුදු 10 ඇතුලේ ඔයගොල්ලෝ මොටිවේට් කරන්න කවුරුත් නෑ. ඒ කියන්නේ දැන් අද කාලේ අම්මලා තාත්තලා වෙන්න පුළුවන්, අපි වෙන්න පුළුවන්. ඔයාලා මේක ඇතුලේ තල්ලු කරගෙන යනවනේ. හැබැයි මෙතනින් ඉස්සරහට ඔයගොල්ලෝ ගියාට පස්සේ කිසිම කෙනෙක් නෑ එහෙම ඔයගොල්ලන්ව තල්ලු කරගෙන ඇදගෙන යන්න. ඔයාලගේ අතේ තමයි වැඩේ තියෙන්නේ. එතකොට ඒකට ඕන වෙනවා ඉතාම තදබල විනයක්. ඒ කියන්නේ ඔයාට ඕන දෙයක් කියලා දෙයක් තියෙනවා. ඒ ඕන දෙයට යන්න නම් ඔයා අකමැති යම් දේවල් ටිකක් අනිවාර්යයෙන්ම කරන්න වෙනවා. අපි කැමති දෙයක් ලබා ගන්න ප්‍රොසෙස් එක ඇතුලේ අනිවාර්යයෙන්ම අකමැති දේවල් ටිකක් කරහා ඒකට යන්නම වෙනවා. ඒක ටෙස්ට් එකේ හැටිම තමයි. ඒතර ඒකට යනකොට ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම ඒ වැඩේට, ඒ කියන්නේ ඩිසිප්ලින් එකක් තියෙන්න ඕන. ඩිසිප්ලින් එක කියලා කියන්නේ අර වගේ තමන් අනාගතයේ කැමති ප්‍රතිලාභයක් ලබා ගන්න වර්තමානයේ කැමති දේවල් කැප කරලා අකමැති දේවල් කරන්න පුළුවන් හැකියාව. ඒතර හැම මොහොතකම, ඒ කියන්නේ ඉතාම දක්ෂ මිනිස්සු ඉන්න පුළුවන්. හැම අවස්ථාවකම ඩිසිප්ලින් එක ඒ දක්ෂතාවය පහු කරනවා. දක්ෂ මිනිස්සු ඩිසිප්ලින් වලින් වැඩ කරත් ඒක වෙනම කාරණාවක්. හැබැයි එහෙම කරන්නේ නෑ බහුතරයක්. උන්ගේ දක්ෂකමම උන්ව විනාශ කරනවා. හරි. ඒතර සමහරක් වෙලාවට සමහරක් වෙලාවට නෙමෙයි. වැඩ කරේ නැත්තම්. ඒ ඩිසිප්ලින් එක තිබුණේ නැත්තම් මොන දක්ෂයෙක් වුණත් ඌට වඩා පට්ට අදක්ෂ හැබැයි හොඳ ඩිසිප්ලින් එකක් තියෙන මිනිහෙක් අනිවාර්යෙන් ඌව පාස් කරන් යනවම තමයි. ඒක එකක් ඈ. මොටිවේෂන් කියන එකට යන්න එපා. දැන් ඕගොල්ලන්ට මෙතනින් ඉස්සරහට තියෙන්න ඕන බරපතල මට්ටමින් තමන්ව නිර්මාණය කරගන්න එක. තමන් මොන වගේ මිනිහෙක්ද වෙන්නේ? තමන් නිකන් අර සාමාන්‍ය ඇවරේජ් මිනිහෙක් වෙලා මැරිලා යනවද? නැත්තම් වරදින්න හරි හරියන්න හරි උත්සාහ කරන ජාති එකෙක් වෙලා කොහොම හරි තමන් අර නිකන් දැන් අම්මලා තාත්තලා ඇවිල්ලා හදලා තියෙන තැනක් තියෙනවනේ මේ රේස් එක ඇතුලේ ඕගොල්ලන් එයාලගේ රිලේ එකේ. දැන් ඉතුරු පාර්ට් එක නේ ඔයාලට යන්න තියෙන. ඔයාලා මොකක්ද වෙන්නේ කියන එක සම්බන්ධව ඔයාලට දළ අදහසක් තියෙනවනේ. අන්න ඒ දළ අදහස වෙනුවෙන් ඔයාට තියෙන්න ඕන මාර ඩිසිප්ලින් එකක්. ඒකට තත්ත්ව හොඳ වුණත්, මොටිවේට් වෙලා තිබුණත්, ඩිමෝටිවේට් වෙලා තිබුණත්, වැඩ කරන්න හිතුණත් නැතත් කොහොම වුණත් වැඩ කරන ජාති ජීවිතයක් ඔයාට හදාගන්න වෙනවා. එතන ඒකත් එක්කම මේ අනිත් එක තමයි ඒකේ ඊළඟ එක ඉමෝෂන්ස් හරියට හැන්ඩල් කරගන්න පුරුදු වෙන්න. ඔයාට සල්ලි හැන්ඩල් කරන්න බෑ ඔයාට ඉමෝෂන්ස් හැන්ඩල් කරන්න බැරි මිනිහෙක් නම්. ඒ කියන්නේ ඊළඟ අවුරුදු 10 ළමයි ඔයාට ඕන වෙලාවට ඉමෝෂන් ස්විච් ඔෆ් කරන්න පුළුවන් වෙන මට්ටමට ඔයාගේ ඉමෝෂන්ස් ඔයාට හැන්ඩල් කරන්න පුළුවන් වෙන්න ඕන. හෙන ගහලා ගියා. ඒක ගාණක්වත් නෑ වගේ. ඔයාට ඔයා කරමින් ඉන්න වැඩේ කරන්න පුළුවන් වෙන්න ඕන. එහෙම නැත්තම් ඔයාට දැන් අර ගොඩාක් වෙලාවට අපි ආසයිනේ ලොකු ධනයක් ඇතුව ජීවත් වෙන්න. ඒ ධනය පාලනය කරන්න ඔයාට බෑ. ඔයාට ඔයාගේ හැඟීම් පාලනය කරන්න බැරි නම්. ඒ හින්දා ඔයාට තියෙනවා නම් එහෙම ලොකු ලොකු අරමුණු ටිකක් යම් මට්ටමක ආර්ථික තත්ත්වයක් ඇතුලේ ජීවත් වෙන්න. ඒකට කලින් ඔයාගේ ඉමෝෂන්ස් හැන්ඩල් කරන්න පුරුදු වෙන්න. ඉමෝෂන්ස් හැන්ඩල් කරාට පස්සේ තමයි ෆයිනෑන්ස් නැත්තම් සල්ලි කියන එක හැන්ඩල් කරන්න පුළුවන් වෙන්නේ. පළවෙනිම කාරණාව අරක හෙන ගැහුවත්. දැන් ඔය සමහරක් වෙලාවට ඔයගොල්ලෝ මේ පොඩි දේවල් වලට දැන් මේ කාලේ මං කියන්නේ කොච්චර පොඩි දේවල් වලට හිතමින් තරහ ගනිමින් දුක් වෙමින් අඬමින් එහෙම ඉන්නවද? ඔයකට ඔය ලක්ෂණ වලට අර වගේ සාර්ථකත්වයක් දරා ගන්න බෑ. ඒ සාර්ථකත්වය දරා ගන්න නම් ඔයා ඉමෝෂන්ස් මාර විදිහට හැන්ඩල් කරන්න පුළුවන්. කොච්චර දුක හිතෙන දේවල් වුණත් කොච්චර තරහ යන දේවල් වුණත් ඒක ඔයාගේ ප්‍රොෆෙෂනල් වැඩේට අදාළ කරගන්න නැතුව පර්සනල් ලයිෆ් එක පුපුරලා ගිනි අරන් තිබුණත් ප්‍රොෆෙෂනල් ලයිෆ් එකේ ඔයා කරමින් ඉන්න වැඩේට අංශු මාත්‍රයේ බලපෑමක් වෙන්නේ නැති වෙන්න කරන්න පුළුවන් නම් අන්න ඒ වගේ ක්වොලිටි එකක් ඕන වෙනවා. අර සාර්ථකත්වය ඔයා ටොලරේට් කරන්න නම්. එහෙම නැතුව සාර්ථකත්වය දරා ගන්න බෑ. ඉමෝෂන්ස් හැන්ඩල් කරන්න ඔයාට බැරි වුණා. ඊළඟට වැරදි වෙන්න පුළුවන් කියන එක මං කිව්වනේ. Distractions, focus, say no. ඊළඟට යන අවුරුදු ගාන තුල විවිධාකාර ඕගොල්ලෝ මේන් ෆෝකස් එකෙන් අයින් කරන විවිධ දේවල් හම්බෙන්න පුළුවන්, මිනිස්සු වෙන්න පුළුවන්, ඒ කියන්නේ යාළුවෝ වෙන්න පුළුවන්, ඔයාගේ නරක පුරුදු වෙන්න පුළුවන්, විවිධාකාර ඩිස්ට්‍රැක්ෂන්ස් එක එක ඒවා හැදෙන්න පුළුවන්. ඕක තමයි ඊළඟ කාල සීමාව තුළ මේක වරදිනවා නම් වරදින්න තියෙන ප්‍රධානම තැන. එතකොට ඕගොල්ලන්ට දැනට උනත් තේරෙනවා ඇති පිටිපස්ස හැරිලා බැලුවම මේ පහුගිය අවුරුදු දෙක දෙකහමාර හෝ දැන් ඕගොල්ලෝ ගනුදෙනු කරමින් ඉන්න කාලය ඇතුලේ ඔයාලට කොච්චර නම් දේවල් මෙන්න මේ දේවල් නොකර නම් අද මට මෙහෙම ඉන්න තිබුණා වගේ හිතෙන පසුතැවීම් කොච්චරක් ඇද්ද කියලා. ඒ වගේ ඉගෙන ගන්න. ඒ ඩිස්ට්‍රැක්ෂන්ස් ඊළඟට තියෙන අවුරුදු 10 ඇතුලෙත් ඔයාගේ ලයිෆ් එකට එන්න දුන්නොත් ඔයා මේ අද ඉන්න ස්ට්‍රගල් එකේම තමයි අවුරුදු 10ට පස්සෙත් ඉන්නේ. කොච්චර නම් හිතුවද කියන්නකෝ ඒ ලෙවල් වල වැඩ කරනවා, අරම කරනවා, මෙහෙම කරනවා, දැන් නම් හරියට වැඩ කරනවා, දැන් නම් හරියට වැඩ කරනවා, ආයෙ දැන් නම් හරියට වැඩ කරනවා කියලා හිතනවා, මේ මාසේ නම් හරියට වැඩ කරනවා කියලා හිතනවා. ඒත් අර ඔයාගේ තිබුණ වටපිටාව තියෙන ඩිස්ට්‍රැක්ෂන්ස් එක යාළුවෝ වෙන්න පුළුවන්, ෆෝන් වෙන්න පුළුවන්, එක එක එක්ක ඔය නිකන් කියවන නම් මනම් ඒවා වෙන්න පුළුවන්, විවිධාකාර ඒවා වෙන්න පුළුවන්, නරක පුරුදු නම් මනම් වෙන්න පුළුවන්. එව්වා ඔයාව සම්පූර්ණ ට්‍රැක් එකෙන් අයින් කරනවා. ඊළඟ අවුරුදු ගාන ඉතාම පරිස්සමෙන් තමන් වටේ ඉන්න මිනිස්සු ටික හරියට තෝරගන්න. ඒ වටේ ඉන්න මිනිස්සු එකතු වුණාට පස්සේ උන් කතා කරන්නේ වෙන මිනිස්සු ගැන නම් අරූට වෙච්ච දේ ගැන නම් මූට වෙච්ච දේ ගැන නම් අර නිකන් වෙන කොහේ හරි ආතල් එකක් ගන්න කොහේ හරි රවුමක් යන එකක් ගැන නම් කතා කරන්නේ, විනෝද වෙන මොකක් හරි දෙයක් ගැන නම් උන් කතා කරන්නේ. ඒ වගේ උන් ආශ්‍රය කරන්න එපා ඊළඟ අවුරුදු 10ට. ඊළඟ අවුරුදු 10ට ඔයාට ආශ්‍රය කරන්න හම්බෙන මිනිස්සු හැමතිස්සෙම උන් ඉන්නේ ඩෙඩ්ලොක් ෆෝකස් එක වෙන්න ඕන උන්ගේ අරමුණු සම්බන්ධව. උන් කතා කරන්න ඕනේ කොහොමද ඊළඟ මැච් එක ගහගන්නේ? ඌට වැඩ ඇතුලේ තියෙන ප්‍රශ්න මොනවද? ඒ ප්‍රශ්න වලින් ඌ කොහොමද ගැලවෙන්නේ? ඌ මොනවද ඒකට හදාගන්න? අර එහෙම කන්වර්සේෂන්ස් තමයි හරි හමන් ඒ කමියුනිටි එකක් ඇතුලේ යන්න ඕනේ. ඒ කියන්නේ ආතල් එකට ආශ්‍රය කරන යාළුවෝ නම් මනම් ඒවා ඕන තරම් ඉන්නවා. නමුත් ඔයා හරියට යාළුවෝ විදියට හරියට මිනිස්සු විදියට තමන්ගේ ළඟින් ආශ්‍රය කරන මිනිස්සුත් එක්ක යන කන්වර්සේෂන්ස් ඒ වගේ රිච් කන්වර්සේෂන්ස්, රිච් කියන්නේ සල්ලි තියෙන කෙනෙක් නෙමෙයි ඈ. ඒ වගේ අර පුහු දේවල් නැති තේරුමක් තියෙන දේවල් තියෙන කන්වර්සේෂන්ස් වෙන්න ඕන. අර එක එක අය කුණු කතා කර කර ඉන්න එක එක අර මේ වෙච්ච අර වයි මේ වයි කිසි තේරුමක් නැති දේවල් කතා කරන මිනිස්සුන්ට ඔයාගේ ලයිෆ් එකේ තියෙන ඉඩ ඊළඟ අවුරුදු කීපය තුළ අනිවාර්යෙන් අඩු කරන්න. ඊට පස්සේ මෙන්න මේක හරිද? හැමම මිනිහෙකුටම මමද ඇතුළුව මේ ලෝකේ සාර්ථකයයි ඔයා විශ්වාස කරන උපරිම මිනිහාද දක්වා හැම මිනිහෙකුටම තමන් ලැජ්ජ වෙන තැන් තියෙනවා, තමන්ට බැරි වෙයි කියලා හිතෙන තැන් තියෙනවා, තමන්ට ඇත්තටම බැරි වුණ තැන් තියෙනවා, තමන් ගැන සැක තියෙනවා. ඒ කියන්නේ අපි අනිත් උන්ට කියන්නේ නෑ අපිට එහෙම හිතෙනවා කියලා. මම කියන්නේ ඔය හැම මනුස්සයෙක්ගේම ලක්ෂණයක් මම කියන්නේ. ඒ කියන්නේ අපි එච්චර පාතයි වගේ අපිට සමහරක් වෙලාවට හිතෙනවා. ඒක අනිත් උන්ට කියන්නවත් ලැජ්ජයි කියන. අනිත් උන් පොඩ්ඩක්වත් එහෙම නැතුව ඇති කියලා අපිට හිතෙන්නේ. හැබැයි හැම මිනිහම තමන්ට කරන්න පුළුවන් නරකමම ලෙවල් එකට තමන්ව සැක කරනවා. තමන්ට බැරුව ඇති මෝඩයෙක් වගේ කියලා හැම මිනිහෙක්ම හිතනවා. ඒක ගොඩක් වෙලාවට ඕගොල්ලන්ගේ ලෙවල් එකේදී ඔයාලා විශ්වාස කරන්නේ නැහැ, ඔයාලා තාම ළමයි නිසා. හැබැයි දැන් අපි එක එක දේවල් කර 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 ඉස්සරහට අපි බලාපොරොත්තු වෙනවනේ එහෙම නැතුව ඇති කියලා. එහෙම නැත්තේ නෑ. හැම එකාටම උප්පරිමම සාර්ථක මිනිහා දක්වා තමන් ගැන සැක හිතෙනවා, තමන් ගැන යටින් හිතනවා, තමන් ගැන පහත් කරලා හිතන්න හිතනවා, තමන් මෝඩයි කියලා හිතනවා, තමන්ට බැරි වෙයි කියලා හිතනවා, තමන්ට හරි ගියපුවා කණාවට හරි ගියපුවා මට හරියට මේවා කරන්න ගියොත් නම් බෑ බෑ උන්ට වෙන්න නම් දෙන්න හොඳ නෑ මට බෑ කියලා. ඒ වගේ හිතන ඔන්න ඕක හැම මිනිහෙකුටම තියෙනවා මේ වෙලාවෙ ඉඳන් ඔයාලට ඇති. හැබැයි එකම දේ ඒකෙන් කිසිම දෙයක් කියවෙන්නේ නෑ. පොඩ්ඩක්වත් ඒවා හිතන්නේ නැතුව ඒවා හැමෝටම තියෙන සාමාන්‍ය ලක්ෂණ කියලා හිතාගෙන වැඩ කරන්න පටන් ගන්නවා. ඔයාලා ගොඩාක් වෙලාවට ඔයාලගේ අවුල් කියලා හිතන බහුතරයක් දේවල් පොදු ලක්ෂණ. හැබැයි ඒවා කවුරුත් කාටවත් කියන්නේ නැති හින්දා හැමෝම ඒක තම තමන්ගේ හිතේ ප්‍රශ්නයක් කරගෙන ඒකත් එක්ක හින ස්ට්‍රගල් එක ජීවත් වෙනවා. ඒතර ඒක මේවා කරගන්න පසුතැවීම මනම් මන ඔක්කොම තියෙනවා. සමහරක් එවුන්ගේ පසුතැවීම මත නතර වෙලා ඉන්නවා. සමහරක් එවුන් කාගෙන වැඩ කරනවා. ඒක තමයි වෙනස. ඒ මට්ටමට යන්නේ. ඊළඟට මේ ඊළඟට තියෙන අවුරුදු 10 ළමයි බැලන්ස් කරනවා කියන එක 100%ක් කරන්න බෑ. හැමදේම බැලන්ස් කරනවා අර පැත්තයි මේ පැත්තයි ලයිෆ් එක හැම පැත්තම බැලන්ස් කරන එක. ඊළඟ අවුරුදු 10 සාමාන්‍යයෙන් ඒක කරන්න අමාරුයි. ඔයාට ප්‍රයොරිටයිස් කරන්න වෙනවා. ප්‍රමුඛතා අනුපිළිවෙලක් දෙන්න වෙනවා. හිතන්නකෝ මේ සතියේ යාළුවොත් එක්ක ට්‍රිප් එකක් යන්නත් තියෙනවා, කැම්පස් එකේ මොකක් හරි ඉවෙන්ට් එකක් ඕගනයිස් කරන්නත් තියෙනවා, ඔයා මොකක් හරි පාර්ට් ටයිම් කරන ජොබ් එක වැඩකුත් තියෙනවා, එක්සෑම් එකක් තියෙනවා, ඒකට පාඩම් කරන්නත් තියෙනවා. ඒ වගේ ගොඩක් ඒවා තියෙනවා කියලා. ප්‍රමුඛතා අනුපිළිවෙලක් හදන්න. ප්‍රමුඛතා අනුපිළිවෙලේ යටට ආවම ට්‍රිප් එක නම් යටටම එන්නේ. ඒ ට්‍රිප් එක යන්න බැරි නම් කොන්ද කෙලින් තියාගෙන ඒ ට්‍රිප් එකට යන්න බෑ කියන්න ඔයාට පුළුවන් වෙන්න ඕන. ඒ වගේ මේ ඊළඟට තියෙන අවුරුදු 10 තේරුම් ගන්න ඔයාට දේවල් 100%ක් බැලන්ස් කරන්න බෑ. 80ක් 90ක් දුරට බැලන්ස් කරන්න පුළුවන්. හැබැයි ඔයාට කරන්න පුළුවන් දේ ප්‍රමුඛතා අනුපිළිවෙලක් හදලා ප්‍රයොරිටයිස් කරන එක. වැදගත්ම අනුපිළිවෙලට යන්න, වැදගත්ම මේ පල්ලෙහාට වැටෙන ඒවාට ටයිම් එක සෙට් වෙන්නේ නැත්තම් කොන්ද කෙලින් තියාගෙන බෑ කියන්න පුළුවන් එකෙක් වෙන්න. එහෙම නැත්තම් ඒ බෑ නොකිව්ව එක්කෙනා පසු කාලීනව මැරෙනකම් පසුතැවෙන්න වෙන්න තමයි ඔයාට සිද්ධ වෙන්නේ. ඒ තත්ත්වය ඉතුරු කරගන්න එපා. බැරි දෙයට බෑ කියලා කියන්න. බෑ කියන්න පුරුදු වෙන්න හරියට. ඊට පස්සේ වැරදෙනවට බය වෙන්න එපා. ඇවරේජ් මිනිහෙක් වෙලා මැරෙන්න බය වෙන්න කියන එක. ඒක සාමාන්‍යයෙන් තියෙන කතන්දරයනේ. ඒ කියන්නේ අපි සමහරක් දේවල් කරන්න යන්න බයයි හරියන්නේ නැති වෙයි කියලා. දැන් වරදිනවට බැරි වෙනවට බය වෙන්න එපා. වෙන දෙයක් වෙන්න කියලා වැඩ කරන්න. ඔයා බය වෙන්න ඕන දේ තමයි උත්සාහයවත් දරපු නැති මිනිහෙක් විදිහට මැරලා යන එක. ඇවරේජ් මිනිහෙක් විදිහට මැරෙන්නයි බය වෙන්න ඕනේ. එහෙනම් වරදින්න වරදීද හරියන්නේ නැති වෙයිද? ඒව ගැන හිත හිත නතර වෙලා ඉන්න එපා. වරදිනවා නම් වැරදුන දෙන් අර කොහොම හරි මම මේක ඇදගෙන යනවා කියන මට්ටමින් ඉන්න වරදින්න බය වෙන්න එපා. මේක අතෑරලා දාන එකෙක් වෙන්න තමයි බය වෙන්න ඕනේ. ඒ කියන්නේ හෙන ජයග්‍රාහී මිනිස්සු කියලා කියන්නේ අමුතු ජාතියක් නෙමෙයි. උන් තව එක පාරක් හරි තව පාරක් හරි තව පාරක් හරි try කරපු පරාජිතයෙක්. අර අපි කියන්නේ මොකද්ද ඒක කොහොමද කියන්නේ සාමාන්‍යයෙන්? ඔබ කියන විදිහකුත් ඕක තියෙනවා. හරියට මතක නෑ සාමාන්‍යයෙන් කියමනක් වශයෙන් තියෙන්නේ ඔය විනර් කෙනෙක් කියන්නේ තව try කරපු ලූසර් කෙනෙක් කියලා. ජයග්‍රාහකයෙක් කියන්නේ නැවත නැවත උත්සාහ කරපු පරාජිතයෙක්. එච්චරයි ඒකේ කතන්දරේ. ඒ හින්දා හරියන්න හරි වරදින්න හරි කරන්න. ඊට පස්සේ වෙන දෙයක් වෙච්චා. ඒ ඒ මට්ටමට ඔළුව හදාගන්න. එහෙම නැතුව මේ මේ ලොකු ලොකු දේවල් කරන්න අර එම්මෙන් අමාරුයි. ඊට පස්සේ ඔයා යන ටයිම් ලයින් එකේ අනිත් මිනිස්සුන් එක්ක කම්පෙයාර් කරන්න එපා කියලා. ඒ කියන්නේ එක මිනිහෙක් සමහරක් වෙලාවට අවුරුදු 22කින් ඌට මොකක් හරි කණා සහන් සෙට් වෙලා ඌ මාර සාර්ථක වෙන්න පුළුවන්. හැබැයි තව තැනක අවුරුදු තව මිනිහෙක් ඉන්නවා අවුරුදු 30න් විතර තමයි ඒ මනුස්සයාගේ වැඩේ පත්තු වෙන්න පටන් ගන්නේ. එහෙම වෙන්න පුළුවන්. ඒක සාමාන්‍යයි. ඒ කියන්නේ ළමයි කිසිම දෙයක් වෙලා ඉවර නෑ. හරිද? අපිට යම් යම් වෙලාවල් වල දැනෙනවා හෙන පල්ලෙහෙන් හිතනවා. අර අර ජැක්සන් ඇන්තනි කියලා තිබ්බ කතාව කිසිවක් සිදු වී අවසන් නැත සියල්ල සිදු වෙමින් පවතී කියන එක. ඒ කියන්නේ යම් යම් කඩඉම් වලදී අපිට හිතෙනවා ඔව් පැරදි වගේ. දැන් උදාහරණයකට Nvidia company එකනේ මේ වෙලාවේ ලෝකේ තියෙන වැඩිම සල්ලි තියෙන කම්පැනි එක Nvidia company එක. චිප් කම්පැනි එකක් සාමාන්‍යයෙන් වැඩේ පොඩි අදහසක් තියෙන ළමයි දන්නවා ඇති. ඔය මීට මාස ගානකට කලින් මතකද දන්නේ නෑ අර chat GPT අනම් මනම් එක චීනෙන් මොකද්ද මන් දන්නේ නෑ ඩීප් සීක් කියලා AI එකක් එළියට දානවා කියලා එන්න නිවුස් එකක් ගියා. ඔය නිවුස් එක දවසේ ඔය නෙට් මේ Nvidia ඒවා AI සම්බන්ධව ලොකු ඉන්වෙස්ට්මන්ට්ස් අරන් මෙන් කරන කම්පැනිස් ඒගොල්ලන්ගේ ෂෙයාර්ස් වැටෙනවා 117කින් 117ක් කියන්නේ බිලියන 689ක් ද උන් ඔහොම ගානක ඩොලර් බිලියන 689ක පාඩුවක් කියලා තමයි ඒක ගණන් හැදෙන්නේ. දැන් ඩොලර් බිලියන 600 589ක් කරේ ඔය වගේ ගාණක්. හරිද? 500 ගාණක් වර 500ක් විතර ඩොලර් බිලියන 500ක් එහෙම අඩු කරලා. ඩොලර් බිලියන 500ක්. ඔය කියන ඉලක්කම දැන් ලංකාවේ උපරිම සල්ලි තියෙන මිනිස්සෙක් හිතන්නකෝ. ඩොලර් බිලියන දෙක තුනක් ඇති. ලංකාවේ තියෙන උපරිම සල්ලි තියෙන මිනිස්සෙක් ගැන මං කතා කරන්නේ. ඩොලර් බිලියන එකක් දෙකක් තමයි ගොඩක් වෙලාට දෙක තුනක් මං හරියම ඉලක්කම් සම්බන්ධව දන්නේ නෑ. ඒ වගේ මට්ටමක් ඇති. දැන් අර කියන කම්පැනි එකේ එක දවසට වෙන ලොස් එක ඩොලර් බිලියන 500යි. දැන් ඕවා බලලා අර තාවකාලික මිනිස්සු ඉන්න ක්ෂණික චූන් වෙන මිනිස්සු ඉන්න උන් මොකද්ද කරන්නේ? අන්න අන්න අර කම්පැනි මේවා වුණා කියලා ඒ එහෙම කරලා ඒක පරාදයි. දැන් චීනෙ දිනුම් අරකයි මේකයි හෙන සංවාදයක් එදාට ලෝකෙ. අද වෙනකොට Nvidia company එක මේ ලෝකේ ඉතිහාසයේ තිබිලා තියෙන පළවෙනි 5 ට්‍රිලියන් ඩොලර් කම්පැනි එක. මේ ලෝකේ ට්‍රිලියන 5ක් පන්නපු කිසිම කම්පැනියක් ඉතිහාසයේ තිබිලා නෑ. දැන් ඒතර Nvidia දිනුම්. එහෙම බැලුවා. ළමයි ඒ ඒ මොහොතවල් වල මිනිස්සු හරියට දේවල් අර්ථකථනය කරනවා. ආ හරි අරු ඉවරයි ඌ පරාදයි ඌ ඌට කියලා වුණා ඌ ඉවරයි. නෑ එහෙම නෑ. ඔහුගේ ලයිෆ් එකේ ඒ ඩ්‍රෝබැක් එකක්, ඒක පොඩි එකක්. ඌ ඊට වඩා හොඳට ඉස්සරහට එනවා. අර කැටබෝලේ පිටිපස්සේ ඇදලා නෑ අතාරින්න ඕනේ. ඒ තරමටනේ වේගෙන් යන්නේ. ඉතින් මේ ගමන ඇතුලේ සමහරක් තැන් ඔයාටම තේරෙයි ඔයා පැරදි වගේ. ඒ පැරදි නෙවෙයි ළමයි. ඒ කතාවේ එක තැනක් ඒ තාම මුකුත් වෙලා ඉවර නෑ. තාම මේක වෙන ගමන් තියෙන්නේ. අරක පරාජයක් වශයෙන් මුළු ලෝකෙම දකි. හැබැයි ඒක තව මාස දෙකකින් පුදුම ජයග්‍රහණයක් වෙලා නතර වෙයි සමහරක් විට. ඒ ඔක්කොම වුණේ හොඳට කියලා ඔයා පස්සේ කල්පනා කරයි. එහෙම දේවල් වෙලා නැද්ද? ඒ කියන්නේ යකෝ අරම වුණේ මාර හොඳට මං ඒ වෙලාවේ හිතුවේ කියලා වුණා තමයි කියලා. එහෙම වෙලා නැද්ද ජීවිතේ? ඉතින් එහෙම තැන් තියෙනවා. ඒ හින්දා අර කිසිම තැනක Tamanට තැනක දෙකක වැරදුනා කියලා ඉවරයි වෙන්නේ නෑ. මුකුත් වෙලා ඉවර නෑ. හැමදේම වෙන්න තියෙන්නේ තව ඉස්සරහට. ඒ තියෙන තැන ඉඳන් ඉස්සරහට වැඩ කරන්න. මොකද මේ ලෝකෙ ඉන්න බහුතරයක් මිනිස්සු හරිම ඇවරේජ්. උන් එදා උට පේන දේ මත ඌ දිනුම්ද ඌ පරාදයිද කියලා කියනවා. ඒතර ඔයාලගේ ජීවිතය ගැනත් එහෙම කියයි. ආන් අර ඌ දිනුම්. ආන් අර ඌගේ පන්ති අද ළමයි නෑ. ආන් අර ඌගේ පන්ති අද ළමයි ඉන්නවා. ඒ ඒතකොට දැන් ආන් ළමයි ගොඩයි දැන් හරි. ආන් ළමයි නෑ දැන් ඉවරයි. ඒ වගේ එදා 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 දවසට විවිධාකාර කතන්දර මිනිස්සුන්ගෙන් ඇහි. ඔයාටමත් එහෙම හිතෙයි. ඒ ඔක්කොම නොදැනුවත්කමට උන් ඒ මොහොත දකින හැටි. එහෙම නෙවෙයි ළමයි ලොං ටර්ම් දකින උන් දකින්නේ. සමහරක් විට ඔය වගේ ප්‍රොජෙක්ට්ස් වලදී බිලියන් ඩොලර් ඩ්‍රොප් එක ඒ මිනිස්සු මෙතනට ප්‍රෙඩික්ට් කරන්නත් ඇති සමහරක් විට. මොකද උන් දන්නවා වැඩ කළ කාලයක් තිස්සේ එහෙම තමයි දේවල් වෙන්නේ කියලා. කම්පැනිස් ඩ්‍රොප් වෙන්නේම සමහරක් වෙලාවට ඉතාම හොඳ තැන් වලට යන්න හිටපු ගමන්. ඉතින් ඕ ගොඩාක් තියෙනවා. ඒ හින්දා අර මොකක්වත් වෙලා ඉවර නෑ. හැම එකම ඉස්සරහට වෙන්න තියෙන්නේ. කොයි කොයි තැන් වල ඔයාට ඔක්කොම ඉවරයි වගේ හිතුණත් නෑ. ඉස්සරහට දේවල් සම්පූර්ණයෙන් කන පිට හැරෙන්න පුළුවන්. අපි ඒවා දන්නේවත් නෑ. වැඩ කරගෙන යනවා. ඒක. ඊට පස්සේ ඒ කියන්නේ ජීවිතේ සෙකන්ඩ් චාන්සස් තියෙනවා කියන එක අතහැරලා දාන්න එපා කියන එක. සහ ඔය විවිධාකාර අනම්මනම් අපි පරදින තැන් අපිට වරදින තැන් වගේ අපිට හිතෙන ඒවා අපේ පරාජයන් අනම්මනම් අමිහිරි අත්දැකීම් විවිධාකාර දේවල් ඊළඟ කාල සීමාව තුළ එයි. ඒ අමිහිරි අත්දැකීම් ඕන එකක් ටික කාලයක් යනකොට අපිට අමතක වෙනවා කියන එක මතක තියාගන්න. ඒවා සම්පූර්ණයෙන්ම අමතක වෙලා යනවා කියලා මතක තියාගන්න. ප්‍රශ්න එන්න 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 පොඩි වෙන්න පටන් ගන්නවා. අපිට ඒ වෙලාවේ සියදිවි හානි කරගන්න හිතෙන මට්ටමේ ප්‍රශ්න තව කාලයක් ගියාට පස්සේ අපිම කතා වෙලා හිනා වෙන ප්‍රශ්න ජාතියටම අඩු වෙනවා කියලා මතක තියාගන්න. වැඩේ කියන්නේ අපි පර්මනන්ට් හානියක් කරගත්තොත් ඒක අපේ ජීවිතවලට වෙන්න පුළුවන්, නැත්නම් අපේ වැඩේට වෙන්න පුළුවන්. අර ප්‍රශ්නෙන් පර්මනන්ට් හානියක් කරගත්තොත් තව අවුරුද්දක් යද්දි ප්‍රශ්නේ අමතකයි. අර හානිය ඉතාම දරුණු පසුතැවීමක් වෙලා ඉතුරු වෙනවා. ඒ නිසා ඉස්සරහා තැන් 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 වලදී ඕගොල්ලෝ ඉතුරු කරගන්න, ඒ කියන්නේ විවිධාකාර ඔයා පරදින තැන් අනිවාර්යෙන් යම් ප්‍රමාණයක් හම්බෙයි. ඔයාට නරක විදිහට මුහුණ දෙන්න වෙන තැන් අනිවාර්යෙන් සෑහෙන ප්‍රමාණයක් හම්බෙයි. ඒ තැන්වලදී ඒවා සාමාන්‍යයි, ඒවා වෙනවා, ඒවා යම් කාලෙකදී අමතක වෙලා යනවා. හැබැයි ඒ වෙනකන් ගොඩක් අමාරුවෙන් වැඩ කරන්න වෙයි. ඒවට ඒ අමාරු කාලේ කොහොම හරි අද ගන්න. මොකද ඒ කාලේ ඔයාගේ වැඩ අවුල් කරගත්තොත් ඒ ඉතුරු වෙන පසුතැවීම එන්න එන්න ලොකු වෙනවා. ප්‍රශ්නේ එන්න එන්න අමතක වෙලා යනවා. පසුතැවීම මැරෙනකන් එන්න එන්න මැරෙන්න කිට්ටු වෙන තරමට තව තව මතක් වෙන්න පටන් ගන්නවා. අපරාධ මුළු ජීවිතේම මෙහෙමයි නේද අපි කරගත්තේ කියලා. හරි, කොහොම හරි අන්තිම දේවල් ටික. ඕගොල්ලෝ ඔය ඊළඟ කාල සීමාව තුළ වැඩ කරගෙන යනකොට ඔයා හරියමං දෙයක් කරන්න පටන් ගන්න මිනිහෙක් වුණොතින් ඔයාට තේරෙන්න පටන් ගන්නවා අපිට කිසිම තැනකදී සුදු කළු උත්තර හොයන්න බැරි වෙනවා. සහ 100%ක් හැම මනුස්සයාම සතුටු කරන්න බැරි වෙනවා කියලා. මොකක් හරි අපි කරන දේ ඇතුලේ යම් ප්‍රමාණයකට සතුටු වෙනකොට තවත් ප්‍රමාණයකට අනිවාර්යෙන් අවුලක් වෙනවාමයි. ඒ කියන්නේ හැම ප්‍රශ්නයකටම තියෙන උත්තරේ සුදුවත් කළුවත් උත්තරයක් නෙවෙයි අලු පාට උත්තර තමයි හැම ප්‍රශ්නෙටම ඉස්සරහට යනකොට ලොකු වෙනකොට හම්බෙන්නේ. ඒ කියන්නේ ඒකට අපි මේ දේ කරන එක තුලින් යම් ප්‍රමාණයක් අනිවාර්යෙන් ප්‍රශ්නයක් වෙනවා. අපි ඒ වෙලාවේ බලලා වැඩි හොඳක් වෙන්නේ මොකද්ද කියලා බලලා ඒ තීරණය ගන්න එකයි අපි කරන්න ඕනේ. එතන මේක ඇතුලේ ඕගොල්ලන්ට කොහොම කරත් එතනින් ඉස්සරහට එන්නේ කළු සුදු උත්තර. දැනට ඔයගොල්ලන්ගේ පොඩිකමට සමහරක් වෙලාවට ඔයාලා මේ දේවල් අර්ථ දක්වන බලන්න කරුව හොඳයි, අරුව නරකයි. ඒ වගේ තමයි අර්ථ දක්වන්නේ. හරි දැන් සරලව ඒ කියන්නේ තමයි අපි කොහොමත් අපි වෘත්තීන් සම්බන්ධව නම් අපි දන්නේම නෑ ඇත්තටම අනුන්ගේ වෘත්තීන් ගැන අදහස් දක්වන්න යන්න එපා මං කියන්නේ. ඒ කියන්නේ අපි විවිධාකාර පොලිසියට බයිනවනේ අපි. සමහරක් වෙලාවට දැන් අපි බයින විවිධාකාර බොහොම ජනප්‍රිය සංසිද්ධියක් තියෙනවා. ට්‍රැෆික් ලයිට් වෙනකොට පොලිසිය හිටියොත් ට්‍රැෆික් වැඩි වෙනවා කියලා එකක්. ට්‍රැෆික් ඒ ඒ ඒ එහෙම හදාගත්ත එකක් තියෙනවා. හරි. ඒ කියන්නේ ඒ ඒ වගේම හැදෙන විවිධාකාර හේතුත් තියෙනවා. හැබැයි ඇත්තටම සමහරක් වෙලාවල් වලට ඒ කියන්නේ ඒක එහෙම වෙනවා කියලා දැන දැන නමුත් යම් පැත්තක ට්‍රැෆික් අඩු කරන්න තියෙන උවමනාවට හිතලා තමයි ඒගොල්ලෝ ඒක කරන්නේ. සා කාඩ් මාක් කරද්දි කාඩ් මාක් කරන එක ඔයාට බයිනවා කාඩ් එක ගෙනල්ලා නෑ කියලා දැන් බයිනවා. හොඳටම බයිනවා. බැලලා යනවා. ඇතුළට දාන්න නෑ. දැන් ඒතර ඔයා කල්පනා කරලා බලන්නකො ඉතින් එක දවසක් කාඩ් එක ගේන්න බැරි වුණාට මාව දැම්මේ නෑනේ ක්ලාස් එකට. මොනවද වෙන්නේ උට ඇඟෙන් ගැටයක් කරලාද මම ක්ලාස් එකට. ඔහොමනේ ඔයා දකින්න කතන්දරේ. හැබැයි මෙතන ප්‍රශ්නේ ඒ මනුස්සයාගේ වෘත්තිය ඒක නෙමෙයි. එයාට දවසකට ළමයි 50ක් විතර එනවා ඔය වගේ දේවල් කිය කිය. ඒ එන 50 30ක් 40ක් විතර බොරු කියන්නේ. සමහරක් උන් පන්ති කාඩ් ප්‍රින්ට් කරගෙන එන උන් හම්බෙලා තියෙනවා. ඒතර ඒ මනුස්සයාගේ වෘත්තිය ඒක. ඒතර ඒක ඇතුලේ එයාට ඔය වගේම අඬාගෙන එන හෙන බොරුකාරයෝ ගොඩකුත් හම්බෙලා තියෙනවා. ඒතර එයා කොහොමද ඔයා කියන කතාව බොරුද ඇත්තද කියන එක දන්නේ? ඒතර එතනදී ඔයාට පේන්නේ ඔයාගේ පාට් එක විතරයි. අනිත් මිනිස්සුන්ට පේන්නේ ඊට වඩා සම්පූර්ණ වෙනස් එකක්. සහ දැන් සරල බොහොම එහෙම ඒ කියන්නේ එක එක මිනිස්සුන්ගේ වෘත්තිය ඇතුලේ ඒ කියන්නේ මිනිස්සුන්ගේ වෘත්තීන් ගැන නම් දන්නේ නැත්තම් කියවන්න යන්නම එපා. අනුන්ගේ රස්සාවල් ගැන කියවන්න යන්නම එපා කොයි වෙලාවක. දැන් සරලව අපි බෝඩ් වල ලියනකොට හිතන්නකෝ පන්ති වල පිටිපස්සට පේන්නේ නැති වෙනකොට ළමයි නිතර කියන එකක් තියෙනවා පිටිපස්සට පේන්නේ නැහැ ලොකුවට ලියන්න කියලා. පිටිපස්ස මම මේ කලින් සමහරට ඔයාලට කියන්නේ පිටිපස්සට පේන්නේ නැති වුණාම අපි ලොකුවට නෙමෙයි පොඩිවට ලියන්නේ. පිටිපස්සට පේන්නේ නැති වෙන තරමට අපි කරන්න ඕනේ අකුරු අතර තියෙන ගැප් එක අඩු කරලා එක කැමරා ෆ්‍රේම් එකට පුළුවන් තරම් කැරක්ටර්ස් ගන්න අහු වෙන්න හදලා කැමරා එකෙන් සූම් කරලා දෙන එක. මොකද ලොකුවට ලිව්වොත් වෙන්නේ කැමරා එකට අල්ලන්න පුළුවන් චුට්ටයි. ඒ චුට්ට ඇතුලේ බයන්නයි කයන්නයි විතර මොනවා හරි අකුරු දෙක තුනක් විතරයි තියෙන්නේ, මුළු ගාන නෑ. ළමයෙකුට බෝඩ් එකක් බලන්න ගානක් හදද්දි ගාන තියෙන්න එපා. ගානේ පියවර ටික තේරෙන්න එපා. ඊළඟට යන එක මොකද්ද කියන්නේ. නැතුව ඒ ලියන එක විතර ලොකුවට මෙල්ල වැඩක් නෑ. ඒතර අපි සාමාන්‍යයෙන් දැන් ඒ කියන්නේ ඒක තේරෙන්නේ මේ වගේ ක්ලාස් එක උගන්නපු, ඒ කියන්නේ එහෙම මාස් ඔඩියන්ස් එකට ප්‍රොජෙක්ටර්ස් වලින් උගන්නපු මිනිස්සුයෙකුට විතරමයි. එහෙම නැත්තම් හැම ළමයාම කියන්නේ පිටිපස්සට පේන්නේ ලොකුවට ලියන්න. අර ඒ වගේ ඔය ඕන වෘත්තයක ළමයි ඔහොම පාට් එක්ක, ඒ කියන්නේ දැන් ඕගොල්ලෝ අනාගතේ දෙයක් කරද්දි මෙහෙම දේවල් එළියෙන් එනවා කියලා මම මේ කියන්නේ. මිනිස්සුන්ට තේරෙන්නේ නෑ. මිනිස්සු හිතන් ඉන්නවා තමන් දන්න දේ හරි කියලා. හැබැයි මිනිස්සු දන්න දේවල් වලින් 80ක් 90ක් ඔය විශේෂයෙන් ඔය වයස් වලදී වැරදි. හැබැයි අරුන් අර දන්න දේවල් මත මරා ගන්න බව යනවා සමහරක් වෙලාවට. හරිද? එහෙම අවස්ථා ඕගොල්ලන්ට හම්බෙයි. හතර පහකට ගණන් ගන්න එපා. හැම දෙයකටම රෙස්පොන්ස් කරන්න යන්න එපා මෙතනින් ඉස්සරහට. එක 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 බයිලා ගහනවා. ඒ හැම එකටම උත්තර දෙන්නේ නෑ ළමයි මොලේ තියෙන. එහෙමත් තෝරගෙන, ඒ කියන්නේ තරඟකාරයව බුද්ධිමත්ව තෝරගන්න. ඔයා ඔයාගේ තරඟකාරයා තෝරගන්නවා නම් මෙයා මගේ තරඟකාරයෙක් කියලා. ඔයා ඒ ලෙවල් එකට වැටෙන්න ලෑස්ති වෙලා තෝරගන්න. ඒ නිසා මේ ඊළඟට යන කාලය තුළ අපිට කියන හැම මගුලටම උත්තර දී ඉන්න බෑ. මොකද ගොඩක් මිනිස්සු උන් කතා කරන්නේ මොකක්ද කියලා දන්නේ නෑ. ඔයාලත් එහෙමයි ගොඩක් දේවල් ගැන කතා කරලා ඇත්ත කතන්දරේ. එහෙම තමයි ඒවා තව තව ලොකු වෙනකොට තේරෙයි. ඔයාලට ඒ වගේ දේවල් වෙදි තේරෙයි. යකෝ මාත් එතකොට අරම කියලා තියෙන එහෙමද කියලා. ඒ කියන්නේ මම ඕන තරම් දැන් අපි යනකොට ත්‍රී වීල්ස් වලට අරන් මෙහෙම සෑහෙන්න බයිනවා. හරි. එතකොට මේ ඒ කියන්නේ ඔය වගේ දේවල් වෙනකොට තමයි ඒවා තේරෙන්නේ. එහෙම හොඳටමම ඒ කියන්නේ දැන් මම සාමාන්‍යයෙන් වාහනයක යනකොට බයින එක ඉතාම අඩු කෙනෙක්. හැබැයි අතිශය නරක විදියට හැසිරිලා එක දවසක් ඔය ත්‍රී වීල් එක අරන් මෙහෙන් ගිහිල්ලා මේ ඒකට බයින්නම ගිහිල්ලා යන්තම් නතර වුණා හොඳ වෙලාවට. ප්‍රෙග්නන්ට් අම්මා කෙනෙක් හොස්පිටල් එකට අරන් යන ගමන් තිබ්බ ත්‍රී වීල් එක. දැන් ත්‍රී වීල් ඕන තරම් 100,000 ගාණක් ඇති එහෙම නැතුව ඇත්තටම උන්ගේ චර්යාව අවුල් හින්දා එහෙම වෙන. හැබැයි හදිස්සියෙමත් මං අතන ඒක කෑ ගැහුවනම් මොකද්ද වෙන්නේ කියන්නේ හදිස්සි ඒ කියන්නේ ළමයි ඒක මට මැරෙනකන් ඒක තියෙයි. සහ ඊට පස්සේ මම කොච්චර සවුත්තු එකෙක්ද වෙන්නේ කියන්නේ. ඒතර මං කියන්නේ ඩිසිෂන්ස් ගන්න හදිස්සි වෙන්න එපා. ඉමෝෂන්ස් අනුව හැසිරෙන්න කලින් හැම තිස්සෙම විනාඩි 5ක් නතර වෙලා හිතන්න. තරහ යනවා මිනිහෙකුට බයින්න හිතෙනවා විනාඩි 5ක් නතර වෙලා හිතන්න. ඒ විනාඩි පහෙනුත් පස්සේ ඔයාට බයින්න හිතෙනවා නම් බයින්න. විනාඩි 5 හරියට ඇනලයිස් කරන්න පුළුවන් හැම පැත්තම ඇනලයිස් කරලා පොඩ්ඩකට නතර වෙන්න රෙස්පොන්ස් කරන්න කලින් සහ පුළුවන් තරම් රෙස්පොන්ස් කරන එක නතර කරන්න. එහෙම කරලා කෙලවරක් කරන්න බෑ මේක. අවසාන වශයෙන් ඔය කියන ඔක්කොමත් එක්ක අඛණ්ඩභාවය තමයි තියෙන වැදගත්ම දේ වෙන්නේ. කන්සිස්ටන්සි කියන එක. කොහොම හරි අපි කරන වැඩේ හරියටම තිතටම කොච්චර අමාරු වුණත් කොච්චර එපා වුණත් බාහිර තත්ත්ව කොච්චර වෙනස් වුණත් කොච්චර දුක හිතෙන දේවල් වුණත් එහා පැත්තේ ඉන්න එකා මැරිලා වැටුණත් අපි කරන වැඩේ අඛණ්ඩව කරගෙන යන එක. ඔය අඛණ්ඩභාවයේ තියෙන නරක දේ තමයි ඒක ඇගයීමකට ලක් වෙන්නේ නෑ පත්තු වෙනකන්. ඒ කියන්නේ එක තැනක් එනකන් කන්සිස්ටන්සි කියන එක පට්ටම අන්ඩර් රේටඩ්. කිසිම කෙනෙක් සත පහකට ගණන් ගන්නේ නෑ. ඒතර මම මේක වෙනුවෙන් වැඩිපුරම කට්ට කාපු කාලේ තමයි මං වැඩිපුරම මිනිස්සුන්ගෙන් අවලාද ඇහුවේ. දැන් අද කාලේ වැඩි බයින්නේ නෑනේ මිනිස්සු. එහෙම තමයි ළමයි හැටි. කන්සිස්ටන්සි අපි වැඩ කරන එක කාලයක් තියෙනවා අප්‍රසන්න වෙනවා අපිට ඔක්කොම. එච්චරට එපා වෙනවා. එක තැනකදී අර අපි වැඩ කරපු එකේ ප්‍රතිඵල එළියට පේන්න පටන් ගන්නවා. ඊට පස්සේ හැමෝම අපිව අදහන්න පටන් ගන්නවා. එහෙම තමයි වෙන්නේ. එහෙම ළමයි උඹලට කෙලවෙනකන් තමයි හැම එකම බලන් ඉන්නේ. ඔයා වැඩේ කරගෙන කාගෙන යනකන් ඕක හරියනකන් හැම එකාම පිටිපස්සෙන් ඇදිලා බැනලා ටාටර් කරලා පුළුවන් නම් වෙන උන් එක්කත් තව තව බයිලා කාලා කතන්දර හදලා පද හදලා කෙලවන්නමයි බලන් ඉන්නේ. හැබැයි එක තැනකින් ඕක ටර්න් කරලා වෙනනවා අනිත් පැත්තට මෙන්න මං වැඩ කරා මෙන්න මගේ ප්‍රතිඵල කියලා. ප්‍රතිඵල කියන්නේ ඒ ලෙවල් ප්‍රතිඵල විතර නෙමෙයි මං කියන්නේ. සමස්තය ගැන. පුදුම විදියට වෙනස් වෙන මිනිස්සුත් එක්ක ගනුදෙනු කරන හැසිරෙන විදිය. ඒ කියන්නේ මිනිස්සු එහෙමයි උන් හැදෙනකන් කෙලවනවා. හැදුනට පස්සේ වෙනම විදිහකට තමයි ඔයා දිහා බලන්නේ. ඒක මිනිස්සුන්ගේ ස්වභාවය ළමයි. ඒක වැරදි නෙමෙයි. ඒක හියුමන් නේචර් එක ඉතින්. උන් මිනිහෙක් දෙයක් කරලා පෙන්නකම් මිනිස්සුන්ව විශ්වාස කරන්නේ නෑ. ඔයාගේ ඔළුව ඇති මහ ලොකු දේවල්. ඔයාගේ ඔළුව ඇතුලේ ඔයා මාර වීරයෙක් වෙන්න ඇති. හැබැයි ඔයාට හරියනකන් ඔයා ඒ වීරත්වය වැඩකින් එළියට පෙන්නනකන් ඔයා කවුරුත් නෙමෙයි මිනිස්සුන්ට. එහෙම වෙන්න ඕනෙත් නෑ. ඒතර මේ ඊළඟට යන කාලේ තියෙන්නේ ඕගොල්ලන්ට ඒ ඔයාගේ හිතේ තියෙනවා කවුද කියන මනුස්සයා හදලා පෙන්නන්න. ඒතර මේ ඊළඟට තියෙන කාල සීමාව තුළ ඔයා සෑහෙන්න නැහිලා වැඩ කරයි. ඔයාටම මේක එපා වෙයි. ඔයා කරන හැම මගුලම වරදිනවා වගේ හිතෙන තැන් ඔයාට තියෙයි. කරන එකට කෙලවෙනවා වගේ දැනෙන තැන් තියෙයි. මිනිස්සුත් තව බයින්න පටන් ගනී. වටේ ඉන්න උන් කියන්න පටන් ගනී අපි කිව්වා නේද උඹට හරියන්නේ නෑ කියලා. ඔහොම කතන්දර අහන්න හම්බෙයි. ඔයාට ඉතින් යකෝ හරියන්නෙම නෑනේ කියලා. කරන හැම එකම වරදිනවා කියලා හිතයි. හැබැයි ඔහොම වැරදිලා වැරදිලා එක තැනකදී. මොකක් හරි තැනක් පත්තු වෙනවා. එක තැනකදී හරියනවා. එතනින් ඉස්සරහට මුළු එකම වෙනස්. ඉන් ඉස්සරහට දිගටම හරියනවා. එහෙම තමයි ඇත්තටම මේක වැඩ කරන්නේ. වැරදිලා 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 එක තැනක් එනවා පත්තු වෙන. ඒක එනකන් අල්ලගෙන ඉන්න ඉන් ඉස්සරහට ආයේ කවුරුත් ඕනේ නෑ. උඹලා මාර විදිහට මේ ගමන යනවා. ඒ නිසා ඔන්න ඔය කියන දේවල් ටික ඔළුවට අරගෙන මේ වෙලාවේ ඔයා කරලත් නෑනේ තාම මොකුත් ගොඩක් වෙලාවට ඕගොල්ලන්ගේ වයසේදී එහෙම මාර දෙයක් කරපු කියලා එකක් කරන්න කාලෙකුත් තිබ්බේ නෑනේ. මේ වෙලාවේ ඔයාගේ ඔළුවේ තියෙන හැමදේම ඔයාගේ ඔළුවේ විතරයි තියෙන්නේ. එළියේ ඉන්න එක්කෙකුටවත් ඔයා ගාණක් නෑ. උන් හැම එකම ඔයාට කෙලවෙනකන් තමයි බලන් ඉන්නේ. ඔයා වැඩ කරන්න, කාගෙන අල්ලගෙන ඉන්න, කොච්චර වැරදුනත් අල්ලගෙන ඉන්න, මොන බයිලා ගැහුවත් බලාගෙන ඉන්න. දැන් උත්තර දෙන්නේ නෑ මං වැඩෙත් එක්ක උත්තර දෙන්නම්. එතකොට උත්තර දෙන්න දෙයක් ඉතුරු වෙන්නේ නෑ ළමයි. වැඩේ කතා කරනවා. වැඩේට කතා කරන්න දෙන්න ඔයා කතා කරන්න යන්න එපා. කතා කරන වෙලාව අරගෙන වැඩ කරන්න. හරිද? එහෙම බැහැලා මෙතනින් ඉස්සරහට යන අවුරුදු 10 යන්න ඔයාට කරන්න පුළුවන් උපරිමය මොකක්ද? ඒකට යනකම් උඹලා හැම එකෙක්ම යන්න ඕන. එතෙන් ගිහිල්ලා ඉවර වෙලා ඇවිල්ලා අර සියලු කතන්දර කියපු උන්ට මෙන්න මං මේක කරා දැන් මොකද කරන්න කියලා පොඩ්ඩක් හිනා වෙලා ඔළුව නමලා ආවනම් ඒ ඇති. ආඩම්බර වෙන්න ඔය ඇවිල්ලා තියෙන ගමන ගැන මිනිස්සු ඉස්සරහා නිහතමානී වෙන්න ඒ කතන්දර ඒ ක්වොලිටිස් ටික වෙනම ඕගොල්ලන්ගේ පැත්තෙන් තියාගන්න. හරි. ඒ ටික තමයි ඉතින් තියෙන්නේ. එහෙනම් මේ අපි මේ ටිකෙන් මං ඒ කියපු දේවල් ටික ඒ ලෙවල් වලට නම් ලොකු වැදගත්කමක් ඇත්තටම නෑ. නමුත් ගත යුතු දේවල් ඒ ඒ තැන්වලදී කොහේ හරි තැනකදී හරි මතක් වෙලා වැදගත් වෙන්න පුළුවන් දේවල් ටිකක් වෙයි. ඉතින් ඔය ටික තමයි මට සමස්තයක් වශයෙන් කියන්න තිබුණු දේවල් ටික ඕගොල්ලන්ගේ මෙතනින් ඉස්සරහට යන සමස්ත ජීවිත කාලය ගැන. ඒ අරෙන් ඉතින් අපි YouTube වල අර මෙන් කොහොමත් තැන් තැන් වල ඉඳීනේ. ඒවත් එක්කත් දකීනේ. මේ මනුස්සයෙක් වශයෙන් හොඳ මිනිහෙක් විදියට හැදෙන්න සහ මෙතනින් ඉස්සරහට කඩාගෙන ඉස්සරහට යන හොඳ සාර්ථක මනුස්සයෙක්. නරක දේවල් කරලා උඩට යන නෙමෙයි. හරි දේවල් ටිකක් කරලා ඉස්සරහට යන සාර්ථක මනුස්සයෙක් වෙන්න ඕන විදියට මම දන්න මට්ටමින් මඟ පෙන්වීමක්. ඉතින් මම දන්නේ මේ පොඩි කාලයක් ඇතුලේ මම එකතු කරගත්ත අත්දැකීම් විතරයි. මම මේ කියන කතාත් සමහරක් වෙලාවට වරදින්න පුළුවන්. හරි. ඕන මිනිහෙක් ඕන වෙලාවක අනිවාර්යෙන් වරදින තැනක් එනවා. මම මේ කියපු කතාව ඇතුලේ සමහරක් වෙලාවට මං තව ටික කාලෙකින් හැබැයි මෙහෙම කියපු එක නම් වැරදි කියලා මං හිතන දේවල් තියෙනවා. හැබැයි මං මේ වෙනකන් අරන් තියෙන අත්දැකීම් අනුව මට කියන්න පුළුවන් හොඳම දේවල් ටික, මට දෙන්න පුළුවන් හොඳම දේවල් ටිකත් මං ඕගොල්ලන්ට දුන්නා කියලා හිතනවා. සියලු දෙනාට ජය වේවා. මහන්සි වෙලා වැඩ ටික කරන් යන්. ආයි ඉතින් ඉස්සරහා විවිධ දේවල් අපි මුණ ගැහෙන තැන් තියෙනවා. එහෙම තැනකින් හම්බ වෙමු.